කවුද මේ මැෂින් එකක් ගෙල්ලා තියෙන්නේ? කම්පියුටර් මේසෙකට මැෂින් එකක් ගෙල්ලා තියලා කවුද දන්නේ? ඔන්න ඔයගොල්ලන්ට අදත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා බොස්කි සාන්ද්‍රා YouTube channel එකෙන්. මම අද පෙන්වන්න යන්නේ මෙන්න මේ මැෂින් එක පෙන්වන්න යන්නේ ඔයගොල්ලන්ට. මේක තමයි මේ ඒ කියන්නේ මේකෙන් පුළුවන් ඒ කියන්නේ දැන් මොනවාද එළවලු ಜಾති පළතුරු ಜಾති ඕනම දෙයක් මේ බ්ලෙන්ඩර් එකක් නෙවෙයි මේක මෙතනින් පළතුරු ಜಾති ඔක්කොම දැම්මට පස්සේ මෙතන වෙනම තියෙනවා මේ පැත්තේ වෙනම මේ එකක් තියෙනවා එතනින් පළතුරු වල පට්ටේ වෙනම වෙලා යනවා මේ පැත්තෙන් වෙනම බීම වගේ මේ ජූස් එක මිරිකිලා එනවා මේ පැත්තෙන් මේක තමයි පෙන්වන්න යන්නේ ඔයගොල්ලන්ට අද මට තෑගි දුන්නේ මගේ උපන්දිනේට සාන්ද්‍රා දුන්නේ මේ මොකද මං ගොඩක් කඩවල වලට මෙහි කඩවල වලට ගියාම මං මේ ගොඩක් ගන්න පළතුරු බීම ಜಾති ගන්නවා මං ගොඩක් ඒ කියන්නේ කැරට් බීම රතු වල වලින් හදාපු බීම ඒ වගේ ගොඩක් ಜಾති ගන්නවා ඒ වුණාට යා කිව්වා මේ මොකද කඩවල වල සුපර් මාකට් වලින් ගන්න ඒවා වල ඒ කියන්නේ ඒගොල්ලෝ කලරින් ಜಾති දාලා තියෙනවා සීනි වැඩියෙන් දාලා තියෙනවා ඒක හින්දා ඒ කියන්නේ එච්චර හොඳ නැහැයි කියලා ඒ කඩවල වලින් ගන්න ඒවා ඊට පස්සේ තමයි මට යා තෑගි දුන්නේ උපන්දිනේට මේක කොහොම හරි මේක මෙතන මේ වෙනම කෑල්ලක් තියෙනවා මේකෙන් පුළුවන් කියන්නේ දැන් මේ හිර වුණොත් එහෙම මොන කැරට් ඒවා මේවා මොන හරි පළතුරු හිර වුණොත් මේකෙන් ඇතුළට මෙයා කරලා දාන්න පුළුවන් මෙතනින් මෙහෙම ගලවන්න තියෙන්නේ මේක මෙහෙම කරකවහම ගැලවෙනවා මේ තියෙන්නේ මේක සුද්ධ කරන්න එහෙම ලේසි ගොඩක් අමාරු නෑ හැබැයි ඒ පාවිච්චි කරපු වෙලාවෙම සුද්ධ කරන්න ඕන නැත්තම් මේ ඇතුලේ හිටින ඔක්කොම ඇලවිලා තියෙනවා මොනවාද මේ තියෙන්නේ මේකේ මුලින්ම මේ කෑල්ල ගලවන්න ඕන මේකේ පොඩි ලොක් එකක් වගේ එකක් තියෙනවා ලොක් එක අරින්නන පැත්තෙන් මේ තියෙන්නේ මේ කෑලි එකින් එකට මෙහෙම ගලවන්න පුළුවන් මෙහෙම ලේසි හොදන්න එච්චර අමාරු නෑ මේ කෑලි තුන ගැලවුවා හොදන්න තමයි තියෙන්නේ ඊට පස්සේ සෙට් කරන්න ලේසි මේ කෑලි කානට තියෙනවා සෙට් වෙන්න සෝස් වගේ જાතියක් හදනවා තක්කාලි වලින් ඒක හදද්දිත් මේක ගොඩක් ඒ කියන්නේ ගොඩක්ම ඕන වෙනවා මේක හොඳට සෝස් එක වගේ එනවා මෙතනින් මේ හොඳට මෙයා කරන්න පුළුවන් මේකත් ඔයගොල්ලන්ට කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ගන්න මේ මම දාන්නම් යටින් ලින්ක් එක හොයලා මේක ගන්න තැනක් කොහේ හරි කැමති කෙනෙක් ඉන්නවා නම් ලංකාවේ කට්ටියටත් වෙනම ලින්ක් එකක් දාලා තියන්නම් ලංකාවට ගෙන්න ගන්න අපි කුස්සියට යන් කුස්සියට ගිහිල්ලා මම පෙන්නන්න මම ඔක්කොම කැරට් කපලා ඔක්කොම කරලා තියෙන්නේ මේ බලමු එහෙනම් කොහොමද කියලා මේක වැඩ කරන්නේ ඔන්න එහෙනම් දැන් අපි අපේ ගෙදර කුස්සියේ මම ඔක්කොම දැන් ටික සෙට් කරගත්තා මේ බලමු එහෙනම් කොහොමද කියලා මේක වැඩ කරන්නේ මුලින්ම මේ පැත්ත හරවන ඔයගොල්ලන්ට පේන්න මොකද මේ පැත්තෙන් තමයි ඔක්කොම ඒක එළියට එන්නේ මේකේ මේ කප් දෙකක් තියෙනවා මේ කප් දෙකෙන් මේ කප් එකට මේක ටිකක් ලොකුයි කප් එක මේක මම මේ පැත්තෙන් තියෙන මොකද අර පට්ටය මේව ටික යන්න ලේසි මේ පැත්තට මේ පැත්තෙන් තියෙනවා මේ ඔක්කොම ජූස් ටික බේරිලා ඉන්න මේ පැත්තට මෙයා කරනවා මේ මුලින්ම මොනවාද මේ මැෂින් එකේ මේ පැත්ත ඔයගොල්ලන්ට පෙන්වන්න ඉන්න මේ පැත්තේ ස්විච් එක තියෙනවා මෙතන මේ ස්විච් එක මෙහෙම උඩට දැම්මහම මේක උඩට දැම්මහම මේකෙන් ඒ කියන්නේ දැන් මොන හරි හිර වෙලා තියෙනවා නම් මේක අනිත් පැත්තට කරකැවෙනවා අනිත් පැත්තට කරකැවිලා හිර වෙච්ච එක මෙහා වෙනවා මෙහෙම පල්ලෙහාට ස්විච් එක දැම්මහම ඇඹරෙනවා මුලින්ම මම දාන්න යන්නේ මේකට කැරට් ටික දාන්න යන්නේ කැරට් මේ අලේ පිටින් දාන්න බෑ ලොකුවට මොකද මේක කියන්නේ දැන් හිර වෙන්න බලනවා කියන්නේ හිර වෙනවා කියන්නේ අර ගොඩක් හයියට ආවට පස්සේ මේ තදයි මොකද නැත්තම් මෙයා වෙන්නේ නැහැ ඒකින්ද පොඩි කෑලි නිකන් කපලා මේ දාන්න යන්නේ මැෂින් එක මුලින් ඔන් කරගන්නවා ඔන් කරගෙන මෙතනින් උඩට දාන්න ඕන
මේ පේනවා ඇති ඔයගොල්ලන්ට මෙතනින් මේ පට්ට ටික එනවා. පොතු ටික එනවා. ඔක්කොම මිරිකිලා පොතු ටික එනවා. මේක මේ ගොඩක් ලේසි. මේක මොකද අර කඩෙන් අපි ගන්නවට වඩා ඉතින් ගෙදර හදාගන්න එක ගොඩක් ලේසි. ඒක හින්දා තමයි මම වැඩියෙන්ම ඔයගොල්ලන්ට මේක පෙන්වන්න ගෙනාවේ. කඩවල වලින් ගන්නවට වඩා හොඳයි ගෙදර හදාගන්න එක. මොකද අපි දන්නේ නැහැනේ ඒ කියන්නේ කඩවල වල හදන ඒවාට මොනවා දානවද කොයි වගේ කලරින් දානවද කියලා අපි දන්නේ නැහැ. මොකද සමහරුන්ගේ බෝතල් වල ගහලා තියෙනවා ඔරිජිනල් ඒ කියන්නේ 100% කැරට් තියෙන්නේ කියලා. ඒ උනාට සමහරලාට වතුරත් එක්ක දාලා කලරින් ಜಾති දාලා ඒගොල්ලෝ මෙයා කරනවා. ඒක හින්දා තමයි ඉතින් මම මේක ගන්න මෙයා කරේ. මං ඉස්සර ඉඳලම මේක ගන්න හිටියා. උනාට කොහොම හරි මට මේක තෑගි මං දන්නෙත් නෑ. මට සාන්ද්‍රා මගේ උපන්දිනේට තමයි මේක අරන් දුන්නේ. මෙහෙම කැරට් පොඩි පොඩි කෑලි කපලා මෙහෙම දැම්මාම මේ දැනට ටිකක් මෙතන පිරලා තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ එහා පැත්තෙන් පොතු ටික යනවා. ඔයගොල්ලෝ නම් සමහරට බීලා තියෙනවද දන්නේ නැහැ. සමහරු මෙහෙ නම් ඉතාලියේ කඩවල වල ගොඩක් තියෙනවා ගන්න කැරට් වෙනම අඹරලා ඒ වගේ බෝතල් තියෙනවා. රතු වල නම් මම මෙහෙ ගොඩක් රතු වල නෑ. මොකද මම මේ රතු වලේක ජෙනෝවා කියන අපේ වෙන සිටි එකක් තියෙන ජෙනෝවා. ඒ සිටි එකේ ලංකාවේ කඩේකින් තමයි මේ රතු වල ගෙන්න ගත්තේ. මොකද මෙහෙ කඩවල වල ගොඩක් අඩුයි. මෙහෙ කඩවල වල රතු වල තිබුණත් ඒවා තම්බලා තියෙන්නේ. තම්බලා පැකට් කරලා තියෙන්නේ ඒගොල්ලෝ. ඒකට කියන්නේ මේ සයිස් එකට වගේ පොඩි කෑලි කපලා දැම්මත් ඇති අර ලොකුවට කැරට් මේ දාන්නේ නැති එක. මොකද මැෂින් එකට හොඳයි ඒක. මොකද අර කියන්නේ ඒක අමාරුයිනේ මෙච්චර ලොකු කෑලි. මොකද කැරට් ගොඩක් හයියි. ඒක හින්දා මේ වගේ දාලා මෙයා කරන එක ගොඩක් හොඳයි. ඔන්න දැන් නම් මේකේ දැන් ටිකක් මිරිකිලා තියෙන්නේ. මොකද කැරට් අර ටිකක් වැඩියෙන් දාන්න ඕන. මේ නැත්තම් මේ ඒක අර මේ ගන්න අමාරුයි. මේ මිරිකෙන්නේ කියන්නේ පොඩ්ඩයි මිරිකෙන්නේ. මේ කැරට් අර ටිකක් වැඩියෙන් දාද්දී ගොඩක් එනවා. මේ හරියට වගේ මට්ටමට එනවා. ආවට පස්සේ මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ මෙතන මේ පොඩි කෑල්ලක් තියෙන ලොක් එකක් වගේ එකක්. ඒක මෙහෙම එළියට ඇද්ද ගමන් මෙහෙම කැරට් ඒ කියන්නේ ඔක්කොම මිරිකිලා ඔක්කොම වැටෙනවා මේකට. තනිකර කැරට් අර මිරිකිච්ච ටික තමයි එන්නේ. ඔයගොල්ලෝ බලන්න ගෙදර try කරලා මේ කැරට් එක නම් පට්ට රහයි. මම හෙන කැමතියි. මොකද නිකන් අමුතු රහක් තියෙන්නේ. මේ කැරට් නම් රහයි. රතු වල එක බලමු ඊළඟට එක මිරිකල එකක් රහයි. මම ඉස්සර කියන දෙකම එකට කලවම් කරලා බලනවා. ඊළඟට බලමු රතු වල එකක් දාලා රතුලත් මම කරන්නේ ඉතින් පොඩි කෑලි වලට කපාලා ගන්නවා. මේ නැත්තම් මැෂින් එකට කියන්නේ අමාරු ඉතර කියන්නේ ඉතර ලොකු කෑලි කැපුණාමට පස්සේ ඒක අර අමාරුවෙන් කරකැවෙනකොට ඒකින පොඩි කෑලි කපලා දානවා. දැන් කෑලි ටික නම් කපා ගත්තා. මේ මෙහෙම උඩට මේක දානවා. අර වගේ අර විදිහටම බලන්න මෙතනින් එළියට එනවා රතු වල ටික. මේ ඔක්කොම මිරිමියා වෙලා මොකද මං කියන්නේ ඔයගොල්ලන්ට ඒ කියන්නේ මේක මෙහෙම හදන්න කියලා ඇඟට ඒ කියන්නේ ගොඩක් විටමින් ಜಾති කියන්නේ මේ වලින් හම්බ වෙනවා. ඒකයි කඩල් වල තියෙන ඒවා ගන්නවට වඩා මං කියන්නේ නම් මේ මෙහෙම මැෂින් එකක් අරන් ගෙදර හදාගන්න එක ඔයගොල්ලන්ට ගොඩක්ම හොඳයි. මොකද අපි දන්නනේ අපිනේ ගෙදර කපාලා අසුද්ධ කරලා ඔක්කොම කරගන්නේ. ඒක හින්දා මේ ගෙදර හදාගන්න එක තමයි හොඳ කඩෙන් ගන්නවට වඩා. ඒ වුණාට ඉස්සෙල්ලා මං කැරට් එක දැම්මේ කැරට් වලට වඩා දැන් මේකේ මේ කෑලි දෙක තුන දාද්දී ගොඩක් මේ ජූස් මේවා මිරිකිලා තියෙනවා. මොකද රතු වල ගොඩක් තියෙනවා මේ අර වතුර ගතිය වැඩි. ඒක හින්දා ගොඩක් මිරිකිලා තියෙනවා. බලමු එකත් අරගෙන.
මොකද මේ තනිකර රතු පාටයි මේ එහා ගෙදර මිනිහෙක් දැක්කොත් එහෙම බලයි දන්නේ නැහැ මූ මොනවද කියලා. පතුවල එකත් අවුලක් නෑ මේකද මේ පතුවල එකෙත් නිකන් හෙන රහක් වගේ තියෙනවා නිකන් සාමාන්‍යයෙන් රහයි ඒ උනට මම කැමතිම කැරට් එකේ පොඩි පැණි රහක් වගේ තියෙනවා මේ රතුවලත් කියන්නේ පැණි රහ කියන්නේ පැණි රහම නෙවෙයි සාමාන්‍යයෙන් රහයි එනකට වැඩියෙන්ම රහයි මේ කැරට් එක තියෙනවා ඇපල් මිරිකලා තියෙනවා අන්න ඔයගොල්ලන්ට කියන්න අමතකුණ එක දෙයක් මේකේ ඕනම පළතුරු జాතියක් මිරිකන්න පුළුවන් එක දෙයක් බෑ මම එක දවසක් කෙසෙල් ගෙඩියක් දැම්මා මේකට කෙසෙල් ගෙඩියක් මේ කොහොම හරි කෙසෙල් ගෙඩිය මෙහෙන් මුකුත් ආවේ නැහැ මේ පැත්තෙන් ආවේ කෙසෙල් ගෙඩිය කියන්නේ කිසිම ජූස් එකක් මිරිකෙන්නේ නැහැ කෙසෙල් ගෙඩිය කෙලින්ම දැම්ම විතරයි එක පාටම මේ පැත්තෙන් ආවා කෙසෙල් බෑ අනිත් ඕනම දෙයක් පුළුවන් මේ ඔයගොල්ලන්ට පෙන්වන්න තිබුණා මේ තියෙන්නේ මෙතන කජ්ජු තියෙනවා රට කජ්ජුය මේවා ඔක්කොම තියෙනවා මේක ඇතුලේ දාලා ඇට ಜಾති වේලිච්ච වේලපු ඇට ಜಾති ඒවා හිටන් මේකට දැම්මහම ඒවත් මිරිකලා එනවා ඒ වලිනු ඒ වගේ ඕන දෙයක් පුළුවන් ඔයගොල්ලන්ට මේකෙන් හදාගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ගන්න මම ලින්ක් එක දාලා තියන්නම් ලංකාවේ ඉන්න කට්ටියටත් මම ඔයගොල්ලන්ට ලින්ක් එක දාන්නම් ඉතාලියේ ඉන්න කට්ටියට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ එකපාරෙන්ම ගෙදරට ගෙන්න ගන්න පුළුවන් මම වෙබ්සයිට් එකයි ඔක්කොම දාන්නම් එහෙච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ උණු කැමති වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න වෙන කාට හරි ඕන වෙයි කියලා හිතෙනවා නම් මේ මැෂින් එක ගැන මේ කියන්නේ වෙන කාට හරි ඕන වෙයි කියලා හිතෙනවා නම් එයාට ෂෙයා කරන්න මම ලින්ක් එක දාන්නම් ලින්ක් එකත් ෂෙයා කරන්න එහෙනම් කට්ටියටම කියන්න තියෙන්නේ ළමන සතිය ආයිමත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා ආයිමත් අලුත් දෙයකින් සෙට් වෙමු මම අලුත් මොන හරි දෙයක් ගේන්නම් අලුත් වීඩියෝ එකකින් හැමෝටම එහෙනම් බයි ළමන සතිය සෙට් වෙමු ආයි අලුත් වීඩියෝ එකකින් සිංහයෝ අපි